තෙරුවන් සරණයි, සුබ උදෑසනක් යාළුවනේ. මම මේ වීඩියෝ එක ගෙනාවේ මේ අපේ තාත්තා ඉදල් හදනවා. ඉතින් ඔයාලට ඒ ඉදල් කැමති අය ඉන්නවා නම් ගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි මුදලක් වෙන්නේ. එක ඉදලක් 350කට වගේ තමයි විකුණන්නේ. මේ හදන විදිහේ වීඩියෝ එකක් තමයි මේ පොඩිවට මම රෙකෝඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඕනම ප්‍රමාණයක් ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් අපි ප්‍රයිස් වෙන් කරලා තියෙන්නේ ගොඩක් ගන්නවා නම් 5ක් 10ක් වගේ විතර තමයි. එතකොට පොඩි මුදලක් අඩු වෙනවා. ඔයාලට ඉදලක් ඕන නම් ඇවිල්ලා බලලා ගන්නත් පුළුවන්. ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් ඒත් පුළුවන්. ගෙදරට ගෙන්න ගන්නවම නම් රුපියල් 400ක් වගේ වෙනවා එක ඉදලක්. ඉතින් ඔයාලට කැමති නම් හොඳයි කියලා හිතෙනවා නම් ඉදලක් ගන්න. තව වීඩියෝ එකක් මම අරගෙන එන්නම්. දැනට මම මේක නිකන් මේ ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ වීඩියෝ එක ගත්තේ. ඉතින් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ගන්න පුළුවන්. ඔයාලට කියන්නේ දානමය කටයුතු වලට, පන්සල් වලට පූජා කරන්න ඒ වගේ ඕන නම් එහෙම ගොඩක් ගන්නවා නම් කියන්න. එතකොට සාමාන්‍යයෙන් මුදලකට පොඩි කියන්නේ ගණන් අඩුවට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් බලලා හොඳයි නම් මේ වීඩියෝ එක බලලා හොඳයි නම් මගේ YouTube channel එකත් subscribe කරගෙන යන්න. තව වීඩියෝ එකක් අපි ගේන්නම් හදන විදිය. හැමෝටම තෙරුවන් සරණයි.